සිට වංගු 10ක් පහු කරගෙන සූරියකන්ද හරහා කිලෝමීටර් 34ක දුර ගමනකින් පස්සේ අපි දෙනියායේ හේස් ටී ෆැක්ටරි එකට ළඟා වුණා. ටී ෆැක්ටරි එකේ ඉඳන් ආසන්න වශයෙන් කිලෝමීටර් 5ක දුරින් තමයි ගොංගල view point එක පිහිටන්නේ. කොහොමද ඒක? අදි හිස්ටයි හොඳටම මහන්සියෙන් බලන්න. ඔව් කියලා දන්නේ. අපි සෑහෙන දුරක් ආවා. අපි පල්ලෙහා ෆැක්ටරි එකේ ඉඳලා පයින්ම මේ ටික ආවා. හරි මහන්සි. ඔන්න දැන් තමයි අපි අපේ ගමනේ හොඳම හරිය පටන් ගන්නෙ. ඔළුව පාත් කරගෙන මේ සොඳුරු වනාන්තරයේ මැද්දෙන් අපි ගමන් කරන්නේ ගොංගල මහා කළුගල් පර්වතයේ දෙසටයි. එන්න මා සමග. ලංකාවේ උසම කඳු පන්ති අතරින් 15 වන තැන හිමි කරගන්න ගොංගල කඳු පන්තිය මුහුදු මට්ටමේ සිට අඩි 4455ක් උසකින් යුක්තයි. DFam බේරිලා ගමන සාර්ථක කරගන්න තව කිව්ව යන්න තියෙනවා. අපි ඔහොම යන්න. මෙතනින් පාරවල් තියෙනවා අඩි පාරවල්. සපත්තු පාරවල් තියෙනවා.
එතන මේ හැරෙන පාර නිසා හැරෙන පාර නිසා මේ ගල්වල තඩි තියෙන එතන වල පරිස්සම එන්න. තව ටික දුරක් අපිට මේ විදිහටම මේ මාර්ගයේ ගමන් කරන්න සිද්ධ වෙනවා. අපි ආවා වගේ තව භාගයක් විතර වගේ මම දන්නේ තව අපිට යන්න තියෙනවා. යන් කොහොමද? අම්මයි DL එක සත්‍යයක් කියලා නේ. ඒක තමයි. ඉතින් නාන්න තමයි අපි ඇවිල්ලා තියෙන්නේ මෙච්චර කරන්නේ. හරි යන්නේ වතුර පාර. අපිට දැනගන්න ලැබෙන විදිහට ගින්ගල්ලේ ආරම්භය සිද්ධ වෙන්නේ මේ රක්ෂිතය තුලින්. මේ පුංචි දියපහරේ හඬ අපට පරිසරයේ සුන්දරත්වය තවත් වැඩි කරනවා. දියපහර අසල මඩ වේලාවක් ඇඳී සිට විඩා නිවාගත් අපි නැවතත් අපේ ගමන ආරම්භ කළා. මේක පූල් එකක් නේ. ස්වභාවික පූල් එකක්. දැන් අපි අපේ ගමනේ අන්තිම හරියට එනකන් ඇවිල්ලා ඉන්නේ. තව කොහොම සුළු කොටසයි අපිට තව මේ කැලේ ගමන් කරන්න තියෙන්නේ. එන්න අපි එළියට ගිහලා බලමු. අවසානයේ අපි අපේ ගමනාන්තයට ළඟා වුණා. ඔය ඈතින් පේන්නේ view point එක. අපි ළඟට ගිහින් බලමු.
මෙතන ඉඳන් බැලුවහම ගමන පටන් ගත්ත හේයස් ටී ෆැක්ටරි එකක් පේනවා. ඊට අමතරව කොළොන්න, ඇඹිලිපිටිය, උඩවලවේ ඩෑම් එක, බලංගොඩ වගේ ප්‍රදේශ කිහිපයක් අපිට දැක ගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් බ්ලොග් එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අපි මෙතනින් සමුගන්නවා.